බලමු කොහොමද මේ කපා ගන්න කියලා. මම රෙදි කෑල්ලක් අරගෙන තියෙනවා. ඒකේ දිග ගන්නවා අඟල් 30ක්, පල්ල ගන්නවා අඟල් 18ක්. මේ විදිහට මාක් කරගෙන අපි කපා ගමු. කපාගෙන තියෙනවා සිපර් කොටසක්. ඒ අඟල් 18ක් පල්ලට තමයි ගත්තේ. මේක සෙන්ටිමීටර දෙපැත්තට තියන වැඩිපුර සිපර් කොටස කපාගෙන තියෙනවා. තාම මෙතන පේන ඇති ඔයගලන්ට පටි කොටස් දෙකක් කපාගෙන තියෙනවා. අඟල් 4ක් පල්ල, අඟල් 30ක් දිග. හරි අපි දැන් බලමු කොහොමද මේක මහා ගන්න කියලා. අපි වටේ මහගෙන ඉවරයි. දැන් සිපර් එක අල්ලගමු. හරි අපි දැන් සිපර් එක අල්ලගෙන ඉවරයි. ඊළඟට බෑග් එකට අවශ්‍ය පටි දෙක මහගමු. හරි අපි දැන් මේ ආකාරයට පටි දෙක මහගෙන ඉවරයි. අපි දැන් මේ දෙක බෑග් එකට අල්ලගමු කොහොමද කියලා. හරි අපි ඔන්න ඔය ආකාරයට නවාගෙන මේක මෙහෙම තියාගෙන මහගෙන යනවා.
එහාට පටි දෙක මහගෙන තියෙන්නේ. දැන් මේ ෂිපර් එක මේකට දාගෙන ඉවරලා අනිත් පැත්ත ආරෝගන මහගමු. මාගෙන ඉවරයි. අපි මේ පැත්තේ කොන් දෙක කපා ගමු. මාගෙන වුණාට පස්සේ පේන්නේ ඔයගලන්ට හරියන. ඔයාලත් මේ වීඩියෝ එකට කැමති වෙනවා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට සුබ දවසක්.